My God! කාවද මම බෙරගන්නේ? දෙලුම්යා, මට එච්චර සල්ලි නෑ. ඒත් මට පුළුවන් ඔයාට විතරක් ආදරය කරන්න. මාව බේරගන්න. ඩාලික්, මාව බේරගන්න. මාව බේරගත්තොත් ඔයාට කුමාරිකාවක් වගේ ඉන්න පුළුවන්. මට සල්ලි ගොඩක් තියෙනවා. මට ඔයාට ආදරය කරන්නත් පුළුවන් හැමදාම. ඔව්, ඔහුට පුළුවන් මගේ බිල් ගෙවන්න. මම තීරණය කරන්න ඕන හොඳම දේ. මං ඔයාව බෙරගන්නව ඇපලැන්ට්. ඔයා කරේ හොඳම දේ. ඔයාට ඕනෙම දෙයක් ගන්න මං ඒ වෙනුවෙන් ගෙවන්න පුළුවන්. My love. සල්ලි වලින් වැඩක් නෑ. ඔයා තමයි හොඳම. මේ වටිනා මාලය ඔයාට. මම ඔයාව ලස්සනට තියන්න ඕනෙම දෙයක් කරනවා. Wow, it's so beautiful. මං පොරොන්දු වෙනවා මං ඔයාට ගොඩක් ආදරෙයි. ඔයාට පොරොන්දු වෙනවා මම ඔයාව බලා ගන්නවා. ලස්සනට තියාගන්නවා. මමත් එහෙමයි. ඔක්කොම බොන්න ළමයෝ. ඔයාට දැන් ශක්තිය ඕනේ. ඇයි ඔයා මට උදව් කරන්නේ? මං ඔයාව දන්නෙත් නෑ. අපලැන්ට්, ඔයාට පුළුවන් ද මට ටිකක් උදව් කරන්න? මේ ඔක්කොම වැඩ මට තනියම කරන්න අමාරුයි. කරදර කරන්න එපා! මං අද රෑට හදන්නේ ඇපලෙන් ආසම දේ. ඔයා අනිවාර්යෙන් කැමති වෙයි. මේ මොන කුණු ගොඩක්ද හදලා තියෙන්නේ? මේව කන්න පුළුවන්ද? ඔයාව දැන් මට වදයක්. ඔයා කරන වැඩ නිසා මාව නැති කරගත්තා ඔයා. අනේ මට සමා වෙන්න හිතලා එහෙම දෙයක් කරේ නෑ. අනේ දෙවියනේ, මං ප්‍රෙග්නන්ට්. මං දැන් මොකද කරන්නේ? මම ප්‍රෙග්නන්ට්. අපි දෙන්නටම දැන් බබෙක් ඉන්නවා. ඒකට මං මොනා කරන්නද? ඒක.